ආයිබෝවන් ඔබ නැවතත් එකතුලා ඉන්නේ Nethra YouTube channel එකත් එක්ක. ඉතින් අද දවසේ අපි කතා කරන්නේ network marketing එහෙම නැත්නම් ජාලීය අලෙවිකරණය තුල තියෙන විශේෂ අංගයක්. විශේෂයෙන්ම ගත්තොත් compensation plan එක. එහෙම නැත්නම් pay plan එක ගැන තමයි අපි අද කතා කරන්නේ. නැත්නම් network marketing ආයතනයකට එකතු වෙන කෙනෙකුට ගෙවන ක්‍රම ගැන තමයි අද දවසේ අපි කතා කරන්නේ. ඉතින් විශේෂයෙන්ම ගත්තොත් ලෝක පුරා අපි network marketing industry එක තුල ගත්තොත් ප්‍රධාන වශයෙන් pay plans 10ත් 15ත් අතර ප්‍රමාණයක් අපිට හඳුනා ගන්න පුළුවන්. අපි මූලික වශයෙන් ගත්තොත් binary plan, ඒ වගේම matrix plan, donation plan, unilevel plan, board plan, breakaway plan, generation plan, monoline plan, party plan, Australian binary plan. එහෙනම් අපි කතා කරා ප්‍රධාන pay plans කීපයක් ගැන. නමුත් අද දවසේ අපි ඔබත් එක්ක සාකච්ඡා කරන්නේ pay plans 4ක් ගැන. එතනදී පළවෙනි pay plan එක විදිහට අපි හඳුන්වනවා unilevel pay plan එක හැටියට. එතකොට මෙතනදී විශේෂයෙන්ම සිද්ධ වෙන්නේ ඔබ අලෙවි කණ්ඩායම නිර්මාණය කරද්දී ඔබට ඔබේ ෆ්‍රන්ට් ලයින් එකට ඔබට ඕනෑ තරම් අලෙවි කණ්ඩායමක් නිර්මාණය කිරීමේ අවස්ථාව ආයතනය ඔබට ලබා දීලා තියෙනවා. නමුත් මෙතන තියෙන තවත් විශේෂත්වයක් තමයි ඔබට යම් කිසි levels ප්‍රමාණයක් දක්වා තමයි ඔබට ආයතනය හරහා ප්‍රතිලාභ ලබන්න හැකියාව ලැබෙනවා. උදාහරණයක් විදිහට levels 4ක් නැත්නම් levels 10ක් දක්වා තමයි ඔබට ආයතනයක් විසින් ගෙවීම් සිද්ධ කරන්නේ. ඉතින් මේක ලෝකේ ගත්තොත් ඉතාම ප්‍රචලිත ක්‍රමවේදයක් සහ දැනටමත් ප්‍රැක්ටිස් කරන ප්ලෑන් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. රයිට්, නෙට්වර්ක් මාකටිං වල දෙවනි ප්‍රධාන ක්‍රමවේදය තමයි එහෙම නැත්නම් ප්‍රධාන ප්ලේ ප්ලෑන් එක විදිහට අපිට හඳුන්වන්න පුළුවන් බයිනරි ප්ලෑන් එක. මෙතනදී විශේෂත්වය තමයි ඔබට අලෙවි කණ්ඩායම් ප්‍රධාන වශයෙන් දෙකක් තමයි නිර්මාණය කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට රයිට් සයිඩ් එකේ එක අලෙවි කණ්ඩායමක්, ඒ වගේම ලෙෆ්ට් සයිඩ් එකේ එක අලෙවි කණ්ඩායමක් විදිහට අලෙවි කණ්ඩායම් දෙකක් පමණක් ඔබට නිර්මාණය කරන්න හැකියාව තියෙනවා. මෙතන තියෙන විශේෂත්වය ඔබේ වැඩියෙන්ම වර්ධනය වන අලෙවි කණ්ඩායම පවර් ලෙග් හැටියටත් ඒ වගේම ඔබේ ඇතුළතින් වර්ධනය වෙන අලෙවි කණ්ඩායම නැත්නම් ඉනර් ලෙග් එක අපි හඳුන්වනවා වීක් ලෙග් එක හැටියට. එතකොට විශේෂයෙන්ම මෙතනදී ඔබට ගෙවීම් සිද්ධ කරන්න ආයතනයේ හරහා යම්කිසි අනුපාතික ක්‍රමයකට උදාහරණයක් විදිහට 1:1 එහෙම නැත්නම් 3:3 නැත්නම් 6:6 කියන අනුපාතික ක්‍රමයකට මැචිං පෙයා කියලා අපි හඳුන්වනවා. මේ හරහා තමයි ඔබට ආයතනයේ විසින් ගෙවීම් සිද්ධ කරන්නේ. ඉතින් මේක ලෝකේ ගත්තොත් ඉතාම ප්‍රචලිත ක්‍රමවේදයක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. සහ අද දවසේ ලංකාව තුළ විතරක් නෙවෙයි ජාත්‍යන්තරයේ විවිධ මතිමතාන්තර මේ ප්ලෑන් එක තුළ තියෙනවා. නමුත් මේක ඉතාම ප්‍රචලිත ප්ලෑන් එකක් විදිහට හඳුන්වන්න හැකියාව තියෙනවා. ඒ වගේම තුන්වෙනි ක්‍රමවේදය නැත්නම් ප්ලෑන් එක හැටියට අපිට හඳුන්වන්න පුළුවන් matrix plan නැත්නම් force matrix plan එක හැටියට හඳුන්වන්න පුළුවන්. මෙතනදී ආයතනය හරහා ඔබට සීමා කරනවා අලෙවි කණ්ඩායම් 3ක් හෝ 5ක් පමණක් ඔබේ ෆ්‍රන්ට් ලයින් එකේදී හඳුන්වා දෙන්න නැත්නම් නිර්මාණය කරන්න. ඒ වගේම තමයි යම්කිසි ලෙවල් ප්‍රමාණයකට නැත්නම් උදාහරණයක් විදිහට ගත්තොත් 3/5 නැත්නම් 5/10 මේ හරහා මේ විදිහට තමයි ඔබේ matrix plan එක ගොඩ නැගෙන්නේ. එතකොට ඒ අලෙවි කණ්ඩායම් වල ඒ සේල්ස් වලට එහෙම නැත්නම් ඒ විකුණුම් ප්‍රමාණය අනුව තමයි ඔබේ ගෙවීම සිද්ධ කරන්නේ. එතකොට විශේෂයෙන්ම ගත්තොත් එතනින් එහාට ඔබේ කණ්ඩායම කොච්චර වර්ධනය වුණත් ඔබට කිසිම ගෙවීමක් මේ matrix plan එක තුලදී දකින්න ලැබෙන්නේ නැහැ. ඉතින් මේකත් අද ලෝකේ බහුලවම භාවිතා වෙන ක්‍රමවේදයක් matrix plan එහෙම නැත්නම් force matrix plan කියලා අපි හඳුන්වනවා. එහෙමනම් අපි කතා කරන්නේ තවත් ප්‍රධාන ගෙවීම් ක්‍රමයක් ගැන. විශේෂයෙන් මේක අපි හඳුන්වනවා breakaway plan කියලා. අද ලංකාවේ විතරක් නෙවෙයි අද ලෝකයේ තියෙන ඉතාම ප්‍රචලිත plan එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. මෙතනදී ඔබ ආයතනයත් එක්ක එකතු වුණාන් පස්සේ ඔබට අලෙවි කණ්ඩායම් වැඩි ප්‍රමාණයක් එහෙම නැත්නම් හරහට ඒ වගේම පහළට වැඩි අලෙවි කණ්ඩායම් ප්‍රමාණය නිර්මාණය කිරීමේ අවස්ථාව ඔබට හිමි වෙනවා. ඒ වගේම තමයි ඔබට මෙතනදී ගෙවීම් කරන්නේ ඒ සමස්ත කණ්ඩායමේ සේල්ස් මත ඔබට යම්කිසි ඔබේ රෑන්ක් එක මත ඔබට ප්‍රතිශතයක් විදිහට ඔබට ගෙවීම් සිද්ධ කරනවා. උදාහරණයක් විදිහට ගත්තොත් 10%, 15%, 120%, 125%, 140% දක්වා ඔබ ගමන් කරද්දී ඔබේ රෑන්ක් එක මත ඔබට ගෙවීම් සිද්ධ කරනවා ආයතනය විසින්. එතනදී ඔබ නිෂ්පාදනය හඳුන්වා දීම වෙනුවෙන් ඔබ නැත්නම් ඒ කරන ප්‍රචාරණය වෙනුවෙන් ඔබට ගෙවීමක් වශයෙන් තමයි ආයතනය මෙතනදී ඔබට ගෙවීම් සිද්ධ කරන්නේ. ලංකාවේ තියෙන නෙට්වර්ක් මාකටිං කම්පනීස් ගත්තොත් මේ ක්‍රමවේදය ඉතාම බහුල වශයෙන් භාවිතා කරනවා කිව්වොත් අපි නිවැරදි. ඒ වගේම තමයි අද ලෝකයේ තුලත් ඉතාම ප්‍රචලිත ප්ලෑන් එකක් විදිහට මේ breakaway plan කියන එක හඳුන්වන්න හැකියාව තියෙනවා. මේ විදිහට නෙට්වර්ක් මාකටිං ගැන ඒ වගේම ප්‍රොෆෙෂනල් නෙට්වර්ක් මාකටර් කෙනෙක් හැටියට ඔබට වැඩිපුර දැනුම අවබෝධය ලබා ගන්න ඔබට අපේ Nethra channel එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. channel එක ඔබට subscribe කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම අපේ bell icon එක click කරන්න ඔබට notification නිරන්තරයෙන්ම ලබා ගන්න හැකියාව තියෙනවා. අපිත් එක්ක එකතු වෙන්න.